මේ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද ඔයාලගේ Binance account එකේ Bitcoin address එක හොයාගන්නේ කියලා. ඉතින් ඉක්මනින් මම ඔයාලට කියලා දෙන්නම් මේ ඔයාලා Binance account එකට log වුණාට පස්සේ මේ wallet එකට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ fiat and spot කියලා wallet එක තියෙනවා. මේ wallet එකට ගිහිල්ලා මෙතන තියෙනවා ඔයාලට deposit කියලා button එක. මේ deposit button එක click කරාම මේ විදියට ඔයාලට screen එකක් එනවා. මේකේ මෙතන select coin කියලා තියෙනවා. මෙතන ඔයාලට අවශ්‍ය coin එක තෝරගන්න පුළුවන්. දැන් මම BTC කියන එක තෝරගෙන තියෙන. ඒතකොට Bitcoin එක. ඉතින් Bitcoin අවශ්‍ය ඔයාලට අනි වෙනත් address අවශ්‍ය නම් මෙතන Ethereum, USDT, BNB ඒ වගේ ඔයාලට අවශ්‍ය coin එක මෙතන search කරලා වුණත් ගන්න පුළුවන්. ඉතින් Bitcoin අවශ්‍ය නම් ඔයාලට Bitcoin address එක දැනගන්න ඕන නම් ඔයාගේ BTC කියන එක click කරලා BTC select කරගන්න. ඊළඟට ඔයාලා මෙතන network එක තෝරගන්න ඕන. මේ Bitcoin කියන network එක තමයි original Bitcoin network එක. මේ තියෙන්නේ BSC, BNB, Ethereum, ERC20 ඒ වගේ කියන්නේ Bitcoin token. ඉතින් මේ token තෝරගන්න නම් ඔයාලා හරියටම network එක මේකයි කියලා confirm කරගෙන ස්ථිර කරගෙන ඉන්න ඕන. Bitcoin address එක කියන්නේ මේ BTC කියලා තියෙන address එක, Bitcoin කියන address එක. ඉතින් මේ විදිහට තෝරගත්තට පස්සේ ඔයාලට එනවා මේ address එක. මේක තමයි ඔයාලගේ original Bitcoin address එක. original Bitcoin network එකේ තියෙන address එක මේක copy කරගන්න පුළුවන් මෙතනින්. මේක ඔයා කාට හරි යවුවොත් මට Bitcoin යවන්න කියලා මේ address එකට කවුරු හරි ඔයාට Bitcoin යවනවා නම් ඔයාගේ Binance account එකට මේක deposit වෙනවා. ඊළඟට QR code එක අවශ්‍ය නම් මෙතනින් තෝරගන්න පුළුවන්. ඊළඟට expected arrival කියලා තියෙනවා. ඒ කියන්නේ එක network එකක් confirm Bitcoin network එකේ එකපාරක් මේක ඔයාගේ transaction එක confirm වුණාට පස්සේ ඔයාට wallet එකේ ඔයාගේ funds පෙන්නනවා. ඊළඟට දෙපාරක් confirm වුණාට පස්සේ ඔයාට ඒ funds පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඊළඟට මේකේ minimum deposit එක තියෙනවා. ඒ කියන්නේ ඔයාට අඩුම deposit කරන්න පුළුවන් මේ address එකට මෙන්න මේ ප්‍රමාණයේ Bitcoin. ඒ කියන්නේ අන්තිම 0.71ක්. ඒ ප්‍රමාණයේ Bitcoin තමයි අවම ඔයාට මේ wallet එකට Binance wallet එකට එවන්න පුළුවන්. ඊළඟට ඔයාට wallet එක select කරගන්න තියෙනවා මොන wallet එකටද ඒ එවන funds deposit වෙන්න ඕන කියන එක. ඉතින් මම තෝරගෙන තියෙන spot wallet එක ඔයාට මේ විදිහට change ගියාම funding wallet එකට අවශ්‍ය නම් මෙහෙම click කරලා confirm කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි අපේ Binance එකේ address එක Bitcoin address එක හොයාගන්නේ. ඔයාලට වෙනත් coin වල address එක අවශ්‍ය නම් දැන් මට Ethereum අවශ්‍ය නම් මම මෙතනින් click කරලා Ethereum තෝරගෙන network එක විදිහට මම Ethereum ERC20 network එක තෝරගන්නවා. ඉතින් මේ තියෙන්නේ මගේ Ethereum address එක. ඉතින් confirmations මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. Ethereum network එකේ නම් 12 පාරක් confirm වෙන්න ඕන. මට ඒ funds පාවිච්චි කරන්න සහ funds deposit වෙන්න. minimum deposit එක මේ විදිහටයි පෙන්නන්නේ. ඉතින් Binance account එකක් හදාගෙන නැත්නම් හදාගන්න විදිය මගේ කලින් වීඩියෝ වල තියෙනවා. මම link එක description එකේ දාන්නම්. මේ විදිහට තමයි අපි අපේ deposit address එක හොයාගන්නේ. මේ address වලට ඕන කෙනෙකුට funds deposit කරන්න පුළුවන්. ඔයාලා මතක ඇතුව මේ හරි coin එක තෝරගෙන හරි network එක තෝරගන්න ඕන. තෝරගෙන තමයි මේ address එක යවන්න ඕන. වෙනත් network වල තියෙන address එකකට ඔයාලා coins යවුවොත් ඒ funds ඔයාලට සදහටම නැති වෙනවා. ආයි ගන්න ක්‍රමයක් නැහැ. ඒක නිසා අනිවාර්යෙන් funds යවනකොට මේ network එක හරියටම තෝරගන්න ඔයාලා කල්පනාකාරී වෙන්න ඕන. මේ වීඩියෝ එකෙන් ඔයාලා මොන හරි දෙයක් ඉගෙන ගත්තා නම් මගේ වීඩියෝ එක like කරන්න, subscribe කරන්න, share කරන්න. ආයි මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.